ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ DPKIDS එක හැමදාම එකතු වෙලා ලස්සන නිර්මාණ කරන මගේ දුවලා පුතාලා හැමදෙනාටම සුබ දවසක්. අද මං හිතුවා හැමදාමත් කරන වගේ වෙනස් නිර්මාණයක් කරන්න. මේ බලන්න. ලස්සනයිද මේ කැරට් අලේ? hina වෙලා ඉන්නේ. මේ බලන්න. මේක හදන හැටි හරිම ලේසි. මගේ චූටි දුවලා පුතාලට මේක ඉක්මනටම හදන්න පුළුවන්. එහෙනම් අපි හදලා බලමු ඉක්මනටම. කැරට් අලේ පාට තියෙන කොලයක් තියෙනවා නම් හොඳයි. නැත්තම් කමක් නැහැ. ඕනෙම 4 කොලයක් අරගෙන ලෑස්ති වෙන්න. ඉතින් මේ බලන්න මේ විදිහට තමයි මම මේ කැරට් අලේ හදාගෙන තියෙන්නේ. යට කොටස ලොකු කොලයකින් හදාගෙන තියෙනවා. මේ කොළ දෙක වෙන පොඩි කොලයකින් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ මෙච්චර ලොකු කොලයක් නම් මේ වගේ පොඩි කොළ දෙකට කොළ දෙකක් ඕනේ. අද අපට ඕනේ වෙනවා කොළ 3ක්. බය වෙන්න එපා. කොළ 3ක් තිබුණාට හදන විදිය හරිම ලේසි. අපි දැන් හදමු කැරට් අලේ. කැරට් අලේ මෙන්න මෙහෙම කරමු. අපි මේක දෙකට නමමු. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට උඩට නමමු. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ කෑල්ලත් අපි මෙන්න මේ මැද දාරෙට නමනවා. මේ කෑල්ලත් එහෙමයි. මෙතන මෙහෙම මේ මැද දාරෙට නමනවා. අනිත් පැත්ත හරවලා බලන්න. මේ දෙක මෙහෙම නැමුවොත් ඔන්න කැරට් අලේ හැදිලා තියෙනවා. ඒ වුණාට අපිට මේ කෑලි දෙක ඕනේ වෙනවා. ඒකේ කොළ දෙක රඳව ගන්න. අපි දැන් මේ කැරට් අලේට චුට්ටක් පැත්තකින් ඉන්න කියලා අපි කොලේ හදන හැටි බලමු. ඒකත් හරිම ලේසි. මෙහෙම කොලේ අරගෙන මෙහෙම දෙකට නමනවා. ඊට පස්සේ මේක දිග ඇරලා මගේ දුවලා පුතාලට පුළුවන් දැන් මෙන්න මේ කොලේ මෙන්න මෙහෙම නමනවා. මේකත් එහෙමයි. මේක දෙකට නමනවා. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා මෙන්න මෙහෙම නමනවා. මේ බලන්න හරිම ලේසි. ස්ටෙප්ස් 3කින් අපි මේක හදාගෙනත් ඉවරයි. බලන්න මතකද කියලා මං අනිත් එකත් හදනකොට දුවලා පුතාලා බලා ගන්න පොඩ්ඩක්. මතකද කියලා මෙහෙම දෙකට නැමුවා. එක කෙලවරක් මෙන්න මෙහෙම දෙක. මැද රේඛාව ළඟට නැමුවා. ඊට පස්සේ අනිත් පැත්ත හරලා පැත්ත මාරු කරන්නේ අපි නැමුවේ මේ පැත්ත නම් ඒ පැත්තම තමයි අපි ආයේ අනිත් පැත්තට නමන්නේ. අපේ කොළ දෙක අපි හදාගෙන ඉවරයි. දැන් අපි හිමිහිට මේ කොළ දෙක මෙන්න මෙතන පොකට් එකක් වගේ තියෙනවා. මේ පොකට් එක ඇතුලේ මෙන්න මෙහෙම දාගන්නවා. මේ බලන්න කොච්චර ලස්සනයිද කියලා. අපි ලස්සන මූණකුත් අඳිමුද? කැරට් අලේ තියෙනා වගේ පොඩි පොඩි මුල් කොටස් මගේ දුවලා පුතාලට මෙහෙම අඳින්නත් පුළුවන්. අපි මේක කොලයක් අරගෙන ලස්සනට අලව ගමු. අපිට මේක හෙල්ලෙනවට අපිට ගම් චුට්ටක් දාලා මේක ඇතුළට මෙහෙම දාගන්න පුළුවන්. අපි මේ යට කොටස පේන්නේ නැති වෙන්න මේක අලව ගමු. තව එකක් අලව ගමු එහෙනම්. මේ බලන්න මේක හදලා තියෙන්නේ මං පරණ කැලෙන්ඩර් එකකින් කපාගත්ත කොලයකින්. කොළ පාට තියෙන කොටස මං මෙහෙම කපලා ගත්තා.
ලස්සන ලොකුම ලොකු කැරට් අල දෙකක්. ඉතින් මගේ දුවලා පුතාලට පුළුවන් මේ වගේ පුංචි පුංචි කැරට් අල ගොඩක් හදාගත්තොත් ලස්සන ලොකු කැරට් පාතියක්ම හදන්න. ඉතින් මේ කැරට් පාතියට එන යාළුවෝ දෙන්නෙක්ව මම ඊළඟ වීඩියෝස් වලින් හදන්න ලෑස්ති වෙනවා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. කවුද බලන්න මේ අපේ කැරට් පාතියට එන යාළුවෝ දෙන්න. සුබ දවසක්.